සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවනේ. ඉතින් ඔයා මේ අදත් එකතු වෙන්නේ ඉස්සෙල් පංචා YouTube channel එකෙන් තවත් වීඩියෝ එකක් එක්ක. යාළුවනේ ඉතින් මම අද ගෙන ආපු වීඩියෝ එක මොකක්ද කියලා ඔයාලා මේ වෙනකොටත් දන්නවා. ඉතින් ඔයාලා කොහොමද ඒක දැනගත්තේ? මම වීඩියෝ එකට එන්න කලින් ෆොටෝ එකක් දාලා තියෙනවා. ඉතින් මේ ෆොටෝ එකේ මම මේ වීඩියෝ එකේ මොකද්ද කරන්නේ මොකද්ද කියලා දෙන්න කියලා දාලා තියෙනවා. ඉතින් ඒ වගේ YouTube thumbnail එකක් හදන්නේ වගේ ෆෝන් එකෙන්ම හදන්නේ කොහොමද කියන එක ගැන තමයි මම අද මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේක ගොඩක්ම අලුතෙන් YouTube එකට ආපු කට්ටියට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එක ගේන්න හිතුවා යාළුවනේ මම. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් ඉස්සෙල් පංචා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. එහා පැත්තේ මතුවෙන bell icon එකත් ඕල් කරලා තියාගන්න. ඒතර මම දාන මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙයි යාළුවනේ. ඒ වගේම මේ වීඩියෝ එක කිසිම තැනක් skip නොකර බලන්න. ඉතින් එහෙම කරවොත් තමයි ඔයාලට මේ මම කියන දේ සාර්ථකව කරගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් මේකෙන් පස්සේ මේ වීඩියෝ එකෙන් පස්සේ අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ඔයාලා මේ හදාගන්න YouTube thumbnail එක කොහොමද වීඩියෝ එකට එඩ් කරන්න කියලා. ඉතින් ඒක ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු. හරි යාළුවනේ එහෙනම් අපි දැන් යන් වීඩියෝ එකට. යාළුවනේ ඔයාලා මුලින්ම Play Store එකට යන්න. මොකද මම මේ දේ කරන්නේ පාවිච්චි කරන ඇප් එකෙන්ම තමයි මම ඔයාලටත් මේ කියලා දෙන්නේ. Play Store එකට ගිහින් ඔයා සර්ච් කරන්න යන්න Pixel Lab කියලා මේ උඩින් මේ ඉතින් මෙන්න මේ ඇප් එක මේක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න යාළුවනේ. ඉන්ස්ටෝල් කරගෙන ඩවුන්ලෝඩ් කරන්න ඉන්ස්ටෝල් කරලා ඕපන් කරන්න. ඉතින් ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි යාළුවනේ මුලින්ම එන්නේ. ඉතින් මේක තමයි මේ ෆොටෝ එක එඩිට් කරන්න ෆොටෝ එක හදාගන්න අපි පාවිච්චි කරන ඇප් එක යාළුවනේ. ඉතින් මේ ඇප් එකේ මුලින්ම දැන් අපි YouTube එකට නම් මේක thumbnail එක හදන්නේ අපි ඒකේ size එක හදාගන්න ඕනේ යාළුවනේ. ඉතින් ඒකට මුලින්ම ඔයාලා මෙතන මේ තියෙන තිත්ති රූට් තුනට යන්න ඕනේ. ගිහින් මෙතන මේ image size කියන එක select කරන්න. ඊට පස්සේ මෙතන මේ custom කියන තැන press කරාට පස්සේ ඔයාලට මෙතන පේන YouTube thumbnail කියලා තියෙනවා. අන්න ඒක select කරලා okay කරන්න යාළුවනේ. හරි. දැන් අපි YouTube thumbnail එක හදන්න ඕන size එක select කරලා ඉවරයි. ඉතින් පළවෙනි කොටස ඒක අපිට ඒ size එක තෝරාගන්න ඉවරයි. ඊට පස්සේ යාළුවනේ ඉතින් දැන් අපි මේකට අපිට ඕනි ටෙක්ස්ට් එක ඇඩ් කරන්න ඕනේ. මේකට ටෙක්ස්ට් ඇඩ් කරන්න ඕනේ, ෆොටෝ ඇඩ් කරන්න ඕනේ. ඔයාලට අවශ්‍ය ඕනේ දේ මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ හැමදේම කියලා දෙන්නට ලොකු වෙලාවක් යනවා යාළුවනේ. ඉතින් මම අවශ්‍යම දේ ටික කියලා දෙනවා ඔයාලට මේ වැඩේ කරගන්න. ඉතින් අපි මුලින්ම මේකට ඇඩ් කරගමු ටෙක්ස්ට් එකක්. ඉතින් ටෙක්ස්ට් එක ඇඩ් කරන්න මෙන්න මේක උඩ ප්‍රෙස් කරන්න මේ new අපිට යාලා දීලා තියෙනවා. එනකොට new text කියලා. ඉතින් new text එක අපිට edit කරගන්න පුළුවන් යාළුවනේ. ඒකට ඉතින් මේ text edit කරන්න තමයි යාලා මේ යට වලට පේනවා ඇති. මෙතන option පහක් දීලා තියෙනවා. මේ text edit කරන්න තියෙන්නේ මේ මෙතන මේ දෙවෙනියට තියෙන tab එක යාළුවනේ. ඒක press කරන්න. press කරලා මෙතන වලට පේනවා edit කියලා බටන් එකක්. අන්න ඒක press කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එන්නේ. ඔයාලට ඉතින් මේක ඕනේ නැහැ. ඒක මකලා දාන්න. ඉතින් මම එකට දැන් ඔයාලට ඕන දේ type කරන්න. ඉතින් මේකේ සාමාන්‍යයෙන් එයාලා අපිට දීලා තියෙන යාළුවනේ ඉංග්‍රීසි විතරයි. හැබැයි ඉතින් අපිට හෙලකුරු වගේ ඇප් එකක් දාගෙන මේක සිංහලට ටයිප් කරලා එතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම ඉංග්‍රීසි සිංහල දෙකම කවලම් කරලා හෙලකුරු ඇප් එක හෙලකුරු එකත් එක්ක දාලා තමයි මේක හදන්නේ. ඉතින් මම මෙතන මට ඕන ටෙක්ස්ට් එක ටයිප් කරන්නම් මේ විදිහට. කියලා මෙන්න මේ විදිහට කියලා ටයිප් කරමු යාළුවනේ. ටයිප් කරලා මෙතන මේ තියෙන ඕකේ කියන එක දෙන්න. right. ඔයාලට දැන් පේනවා යාළුවනේ අපි එහෙම ටයිප් කරපු එක මේ විදිහට අවිල්ල තියෙනවා. ඉතින් මේක size එක මුලින්ම හදා ගන්න ඕනේ යාළුවනේ අපි. ඒකට මෙතන මේ තියෙන මේක තියෙනවා මෙතන size කියලා. මේ size කියන එක press කරන්න. ඉතින් එතකොට මෙයාලට ඕනි ගන්න මේක මේක උඩ පල්ලෙහාට කරලා ඕනි ගන්න හදා ගන්න පුළුවන්. ඉතින් මම මේක මේ විදිහට හදා ගන්නවා. මේක විදිහට අක ඔයාලට ඕන විදිහට ඕනි ගන්න මේක adjust කරලා හදා ගන්න පුළුවන් යාළුවනේ. හරි. ඉතින් හයි කරලා මෙතන මේ හරි ලකුණ දෙන්න.
ඊට පස්සේ මම මේකට ස්ට්‍රෝක් එකක් ඇඩ් කරනවා යාළුවනේ. කියන්නේ මේ අකුරු වටේ පාට ඊට කලින් ඔයාලට ඕන මේ ෆොන්ට් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙතන මේ ෆොන්ට්ස් කියලා තියෙනවා. ඉතින් ෆොන්ට්ස් වල මේ ෆොන්ට් එක වෙනස් කරන ඉෆෙක්ට් එක ඇඩ් වෙන්නේ ඉංග්‍රීසි අකුරු වලට විතරයි යනවා. සිංහල මේක සපෝට් කරන්නේ නැහැ. ඉතින් සිංහල ඕන නම් ඔයාලා සිංහල ටයිපින් දන්න එකකින් ඩවුන්ලෝඩ් කරලා මේකට ඇඩ් කරන්න වෙනවා යාළුවනේ. හරි ඉතින් මෙතන මේක දීලා මම ඕකේ කරන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති ඒක ඇඩ් වෙන්නේ මේ අර මේ ටිකට විතරක් කියලා. හරි ඉතින් යාළුවනේ ඉංග්‍රීසි ටිකට විතරයි ඒක ඇඩ් උනේ. ඉතින් මේකට දැන් මම කලර් එකක් දෙන්න යාළුවනේ මේකට. මම මෙතන ඔයාලට පේනවා තින්ත බාදියක් වගේ තියෙනවා මෙතන. මේ තින්ත බාදියක් වගේ එකක්. මෙන්න මේක ප්‍රෙස් කරන්න. මේකට අදාළ කලර් එකක් දෙන්නාම කලර් එක ඇඩ් වෙලා ඕකේ කරන්න. ඊට පස්සේ මම මේකට ස්ට්‍රෝක් එකකුත් ඇඩ් කරනවා යාළුවනේ. මෙතන මේ ස්ට්‍රෝක් එක ඇඩ් කරන්න. ඉතින් මේක ඉනේබල් කරගෙන ඔයාලා මේකට කලර් එකක් දෙන්න මේ වගේ. දීලා ස්ට්‍රෝක් එක ප්‍රමාණය වලට හදා ගන්න පුළුවන්. මේ විදිහට ඉතින් කඩු වැඩි කරලා ඕකේ කරන්න. පස්සේ මේකට ෂැඩෝ එකක් දෙන්න පුළුවන් යාළුවනේ. ඔයාලට ෂැඩෝ එක දන්නවා ඉතින් ෂැඩෝ එකක් දෙන්න පුළුවන්. මම ෂැඩෝ එකකුත් දෙනවා මේ විදිහට. ෂැඩෝ එකත් මෙතන යටින් ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් කැමති විදිහට කොච්චර ප්‍රමාණයක්ද පේන්න ඕනි මේ විදිහට. දීලා මෙතන ඕකේ කරගන්නවා. ඉතින් යාළුවනේ අපි දැන් ටෙක්ස්ට් එක හදාගෙන ඉවරයි. ඉතින් මේකට දැන් අපි ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරන්න ඕනේ යාළුවනේ. බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරන්න මෙතන මේ තියෙන 4 වෙනි ටැබ් එකට යන්න. ඉතින් ඒකට ගියාට පස්සේ එතන තියෙනවා. ඉතින් අපිට කැමති ඉමේජ් එකක් මෙතනින් ඇඩ් කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මේ ඉමේජ් තියෙනවා, ගැලරිය තියෙනවා. කොහෙන් හරි ඇඩ් කරගන්න මම ගැලරියට යන්න. හරි ඉතින් මෙතන මම මේකක් සිලෙක්ට් කරනවා. කළා මේක මෙතනින් ඔයාලට ක්‍රොප් කරගන්න පුළුවන්. ඔයාලට පේන ඇති මේ බ්ලැක් එකක් ඉඳන් ඔයාලට පේන්නේ නැතුව ඇති. මෙතන ඕඩියර් ක්‍රොප් කරගෙන මේක ප්‍රෙස් කරන්න. එතකොට මේක ඇඩ් වෙනවා යාළුවනේ. මේ ඔයාලට ඇඩ් වෙලා තියෙනවා පේන්නේ නැති. කළු පාටින් ඉඳලා වැඩි පේන්නේ නැතුව ඇති. ඉතින් ඒ වගේ ඕනි ෆොටෝ එකක් ඕන ඔයාලට මේකට බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මට මේකට ෆොටෝ එකක් ඇඩ් කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් මම මේ මෙතන මේ උඩ තියෙන ධන ලකුණු ප්‍රෙස් කරනවා. මෙතන ගැලරි පස්සේ මේ වගේ ෆොටෝස් ටික ඔක්කොම ඇඩ් වෙයි. ඉතින් මම මේකෙන් එකක් සිලෙක්ට් කරනවා. කළා මෙතන මේ ක්‍රොප් කරන්න පුළුවන්. ඉතින් මට මේක සම්පූර්ණයෙන් ඕනේ හින්දා මම මේක මෙහෙම ඕකේ කරනවා. හරි ඉතින් මෙතන මේක ඇඩ් වුණා යාළුවනේ. ඉතින් මේක රීසයිස් කරලා මෙතෙන්ට ඇඩ් කරගන්නවා. මේ විදිහට. හරි ඉතින් මේකට ඊට පස්සේ ඔයාලට තව ඉමේජ් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මට මේකට තව ඉමේජ් එකක් ඇඩ් කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් ඒකින්ද මම මේක ආපහු මෙතන දාන්න ලකුණු ප්‍රෙස් කරලා ගැලරි වලට යනවා. මෙතනින් මම මේ ඉමේජ් එක සිලෙක්ට් කරගන්නවා. ඒක ඉතින් ඕනි ගන්න මම කට් ක්‍රොප් කරගන්නවා මේ විදිහට. කරලා ඕකේ කරනවා. ඕකේ කරලා ඒක මෙතෙන් දා ගන්න ඕනේ. හරිද යාළුවනේ දැන් අපිට මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න ඕනේ යාළුවනේ. අර මෙහෙම තිබ්බාම මේක ඇත හින්දා මේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න. මේක සිලෙක්ට් කරලා මෙන්න මේ 3 වෙනියට තියෙන ටැබ් එකට යන්න ඕනේ. ගිහින් මෙන්න මෙතන මෙන්න මේ ඉරේසර් ක්ලියර් කියන එකට ඔන් කරපුවාම ඔයාලට පේන ඇති යාළුවනේ. මේකේ අර වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක එහෙම ඉවරන. නමුත් අර මේකේ ඒ අර තියෙන ගතිය පොඩ්ඩක් අඩු වෙන්න අපි මේකටත් ස්ට්‍රෝක් එකක් ඇඩ් කරගමු යාළුවනේ. එතනින් මේ විදිහට ස්ට්‍රෝක් එකේ සයිස් එක මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. වගේ ඔයාලට කැමති කලර් එකක් දීලා ස්ට්‍රෝක් එකක් ඇඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ මම මේ වගේ කලර් එකක් දීලා ස්ට්‍රෝක් එකක් ඇඩ් කරගෙන මේක ගානට ඇඩ්ජස්ට් කරගන්නවා.
හරි දැන් ඊට පස්සේ මේක මම ඕන විදිහට ඕන තැනට සෙට් කරගෙන මම මේ ගත්ත ෆොටෝ එකටත් ස්ට්‍රෝක් එකක් ඇඩ් කරගන්නවා යාළුවනේ. ආගේ කැමති කලර් එක මෙතනින් මෙන්න මේ විදිහට දීලා ඕකේ කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි යාළුවනේ ෆෝන් එකෙන් මේ thumbnail එකක් හදාගන්න. ඉතින් මේක ඔයාලට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගෙන මේක හදාගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මේකට තව ඔයාලට ඉමේජස් ඕන දෙයක් ඇඩ් කරගෙන මේක ඉතින් මෙහෙම හදන්න ඕන. මේකේ තව ගොඩාක් දේවල් තියෙනවා යාළුවනේ. ඉතින් කියලා දෙන්න ඔයාලා මේ try කරලා බලන්න. මම මේ සරලම දේවල් අවශ්‍ය දේවල් ටික විතරයි ඔයාලට කිව්වේ. ඔයාලගේ මේ ඔයාලට මේ වැඩේ කරගන්න. ඉතින් ඒකින්ද ඔයාලා මේකේ මේ ඔප්ෂන් ගොඩාක් තියෙනවා. ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් වෙනස් කරන්න තියෙන මේ හතරෙනි එකෙන්. ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයාලට මේ ගොඩාක් තව තියෙනවා ඒ ෆොටෝ එඩිටිං වැඩ මේකෙන් කරගන්න පුළුවන් යාළුවනේ. ඒවා ඔයාලා try කරලා බලන්න. ඉතින් මේ ටික තමයි කියන්න ඕනේ. ඊට පස්සේ දැන් ඔයාලා මේක ඔක්කොම හදාගෙන ඉවරනාට පස්සේ යාළුවනේ ඔයාලට මේ මෙතන මේක save කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ මෙතන මේ දෙවෙනියට තියෙන icon එක save එක press කරන්න. ඊට පස්සේ මෙතන save as image කියලා එකක් තියෙනවා. ඉතින් save as image දෙන්න. දීලා ඉතින් ඔයාලට මෙතන මේ JPG විදියට මේක save කරන්න බලන්න. මෙතන මේ custom කියන තැන quality එක ඔයාලට ඕන නම් height කරලා මේවා කරගන්න පුළුවන්. ඉතින් height කියලා දාලා මේ save to gallery කියන එක දීපුවම යාළුවනේ මේක save වෙනවා. ඉතින් ඔය විදිහට තමයි යාළුවනේ මේකේ වැඩ කරන්න තියෙන්නේ. හරි ඉතින් යාළුවනේ ඕක තමයි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා යාළුවනේ. ඒ වගේම SL පංචා YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. හරි යාළුවනේ එහෙනම් ආදරට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.